හරි එහෙනම් අද පිළිගන්න Aqua YouTube channel එකට අද අපි planted tank setup එකක් තමයි හදන්න යන්නේ. ඒ කියන්නේ තුනකන aquascape එකක් නෙමෙයි. aquascape එකක් නෙමෙයි කියන්න බෑ. අපි planted මගේ දෙන විදිහට නම් planted tank setup එක තමයි අපි අද කරන්න හදන්නේ. වීඩියෝ එකට පටන් ගන්න කලින් මම කියන්නම් වීඩියෝ එකට like කරන්න, අඩුපාඩුවක් තියෙනවා අනිවාර්යෙන් comment කරන්න. ඒගොම share කරලා subscribe දෙවුත් දාලා තවුලන bell icon එක ගහලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මම වීඩියෝ එක දාපු ගමන් බලන්නත් පුළුවන්. අපි ඉතින් මුලින්ම කරන්න යන්නේ මේක තමයි. මුලින්ම මාගා තියෙනවා tea roots වගේක් කරලා හදාගත්ත ඒවා. ඉතින් මේ දේවල් ටික අපි හරි හැටි තියන්නේ කොහොමද මේකලා අඩියයි භාගේ. ඒ කියන්නේ අඟල් 12යි අඟල් 6යි අඟල් 6 ටැංකියක් පරණ ටැංකියක් මගේ තිබ්බ එකක්මයි. මගේ ගිය සතියේ වීඩියෝ එකක් තිබ්බ මේ ටැංක් එක මගේ එක්සස් ප්ලාන්ට් වගේ පිටෝන එක. මේක සම්පූර්ණ ගැලෙව්වා. ගලවලා ඉවරලා අද වෙනස්ම සෙටප් එකක් කරන්න යන්නේ. ඔයගොල්ලොන්ටත් බලන්න ලේසි වෙන්න. ඒකම ඔයගොල්ලෝ දැන් පේනවා ඇති එතරම් මේක සබ්ස්ට්‍රේට් එක දාලා තියෙනවා. සබ්ස්ට්‍රේට් එක තිබ්බ එකමයි ගත්තේ. වෙනසක් කරේ නෑ. තාමත් වතුර තියෙනවා. හරි අපි එහෙනම් බලමු මොකද වෙන්නේ කියලා. හරි අපි මුලින්ම කරගන්න ඕනේ ඔන්න ඔය විදිහට පේන්න හදා ගන්න ඕනේ. මේක දැන් අපිට අලව ගන්න තමයි ඕනේ. එක්ක පුළුන් නැත්තම් ෆිල්ටර් වූල් එක මම ගිය අපි කරපු මදුකත් එක්ක කරපු වර්ක්ෂොප් වලදී කියලා දීලා තියෙනවා, පෙන්නලා තියෙනවා. මොනවාරි පුළුන් හරි ෆිල්ටර් වූල් එක හරි සුපර් ග්ලූ මික්ස් කරාම මික්ස් කරලා දෙද්දි හොඳටම ඇලවෙනවා කියලා. ඉතින් මමත් අද ඒ දේම තමයි කරන්නේ. DRIFTWOOD එකකට තියලා ෆිල්ටර් වූල් එකට සුපර් ග්ලූ දාලා තමයි අලව ගන්න හදන්නේ. අලවගෙන ඔන්න ඔය විදිහට හිටින්න තමයි මම ටැංක් සෙටප් එක කරන්නේ. ලොකු සෙටප් එකක් නෙමෙයි මේක. ඇත්තටම කියනවා නම් පැල වර්ග දෙකක් වගේ තමයි දාන්න හිතන් ඉන්නේ. අද මාගා තියෙන එකක් දාලා කරමු අපි අද මේක ඉවර වෙනකම්. එහෙනම් කට්ටිය වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. මම තැනින් තැනට ඇවිල්ලා ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්න. use කරනවා. ඒක තමයි ලයිට් එකේ. ලයිට් එකෙන් තමයි සුපර් ග්ලූ එක වෙලා ගන්න. මොකද අපිට හදිස්සි මේක කරන්න. හදිස්සි කියන්නේ මේක තමයි මේක වෙලා ගන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා ඇති normal එක කඩෙන් ගන්න දෙන සුපර් ග්ලූ එක ඒ තරම් හොඳට ඉක්මනට වෙලෙන්නේ නැහැ. වෙලෙන්න නම් අනිවාර්යයෙන්ම ෆෑන් එකක මොකක් මාරි දෙයක් තියෙන්න ඕනේ. මේකෙන් ඒක නිසා ලයිට් එකේ තියෙන හිට යූස් කරලා තමයි මේක කරගන්න. වෙලා ගන්න. ඉතින් මේ ටික මම ෆාස්ට් ෆෝවර්ඩ් යවන්නම්. සබ්ස්ට්‍රේට් එක හදාගන්න තමයි තියෙන්නේ. මේ මගේ යූස් කරපු aquarium soil එකක් තියෙන්නේ. මම හදාගත්ත එකක්. මම ගෙදර හදාගත්ත DIY soil එකක්. ඔයගොල්ලොන්ට ඒක වීඩියෝ එකක් දීලා ගේන්න ලබන සතිය කියලා කියන්න බෑ. වෙලාවක් තියෙන වෙලාවට DIY වීඩියෝස් කරන්නේ. ඉතින් ඒක මම ඔයගොල්ලොන්ට අනිවාර්යයෙන්ම ලබන සතියේ ඉදිරියේදී DIY soil එකක් හදාගන්න කොහොමද කියලා පැහැදිලි කරලා දෙන්න.
තියෙන අපි අලෝගත්ත ඩ්‍රිෆ්ට්වුඩ් එක මම ටයිගල් කේබල් ටයි එකක් දාලා ගලක දාලා යට ගහලා තියෙන මොකෝ මේක තාම වතුරට මේ වතුරෙන් ඒ කියන්නේ පෙන්ගිලා ඇතුලේ නිකම්ම තියන්න පුළුවන් තත්ත්වයක නැහැ. අනික මේ වගේ දෙයක් දාලා තියද්දි හරියට අපිට ගන්න පොසිෂන් කරගන්නත් පුළුවන් අපිට ඕන විදියට. ඉතින් හරියටම කියනවා නම් ඔන්න දැන් ප්ලේස් කරගෙන තියෙන්නේ. ඔක ඔය විදිහට තියාගන්නයි ඕනේ. ඉතින් ඔය සබ්ස්ට්‍රේට් එකකට පොඩි ගල් කැලික් තියෙනවා. ඒවත් උදව් කරගෙන අපි ඔය විදිහට තියාගමු. තියාගෙන ඉවරලා වැලි එහෙම දාගන්නත් ඕනේ. මොකෝ එක පැත්තක් තමයි මගේ අයිඩියා එක තියෙන්නේ ඕකේ ප්ලාන්ට් කරන්න. මේකෙදිම මම යොදාගත්තේ කැටවැල්ලක් කියන්නේ ගෙදර තිබ්බ වැලි වගේක් අරගෙන මම ඒක ගංගේ වැල් ටික තමයි දාගෙන මේක හදාගන්න යන්නේ. මේ මුහුදු වැලි මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන අඩුයි. මොකද මුහුදු වැලි වල කැල්සියම් ප්‍රමාණය වැඩි වෙනන්ද ටැංක් එකේ බැලන්ස් එක පොඩ්ඩක් එහා මෙහා යයි කියන බයට තමයි මම මුහුදු වැලි පාවිච්චි කරන්නේ නැත්තේ. ගොඩක් වෙලාවට මම යූස් කරන්නේ ගංගේ වැලිම තමයි. අපි දැන් ප්ලාන්ට් කරගන්න යන්නේ. මම ප්ලාන්ට් කරන එකෙත් ඔයගොල්ලන්ට වෙනම වීඩියෝ එක හරියටම කොහොමද ප්ලාන්ට් කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම් ටීසර් එකකින්. ඔයගොල්ලෝගේ සාමාන්‍යයෙන් අත්තට හුරු වුණාට පස්සේ යන් ඒක එච්චර ගැටලුවක් නෙමෙයි. ඔයගොල්ලන්ට පේන ඉතින් මම වැලි වලත් ඔබනවා. ඒක එහෙම කරන්න වෙලා තියෙන්නේ මේ සොයිල් එකක් තිත්තයි. අනිත් එක තමයි ප්ලාන්ට් එකට පැටලෙන්න බලනවා. මොකද මේක මේ ස්ටාර් ග්‍රාස් ප්ලාන්ට් එක ඔය හිටවන්නේ.
ස්ටාර් ග්‍රාස් එක ඔය තියෙන එමස් ෆෝම් එකේ කියන්නේ වතුරෙන් උඩ මම ගෙදර හදාගත්ත ප්ලාන්ට් වගේක් තමයි අද විතරවන්නේ. උඩට තව රොටාලා බ්ලඩ් රෙඩ් එක වගේ යූස් කරන් හිතාගෙන ඉන්නවා. බ්ලඩ් රෙඩ් එක මාව දැන්ට නෑ ගේන්න ඕනේ. තව ඇනුබියස් බාටරි වගේ ප්ලාන්ට් එකක් ඔතන අපේ කේබල් ටයි එක දාලා තියෙන තැන ඒ හරියට යූස් කරන්න බලාපොරොත්තු වෙනවා. මේක ඇත්තටම කියනවා නැනෝ ටැන්ක් සෙටප් එකක් නැනෝ ප්ලාන්ටඩ් ටැන්ක් සෙටප් එකක්. ඉතින් සෙටප් එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මම ඉගෙන ගත්තා නම් subscribe කරලා help එකක් දෙන ගමන් වීඩියෝ එකට like කරන්න, bell icon එක ගහන්න අමතක කරන්නත් එපා. මේකේ අන්තිමටම මේ වීඩියෝ එකේ අන්තිමටම ඔයගොල්ලන්ට මේකේ සති දෙකකින් විතර පස්සේ මේ සෙටප් එක කොයි වගේද තියෙන්නේ කියන එක සිනමැටික් වීඩියෝ එකකින් මම දාන්නම්. එහෙනම් ඒකත් බලලා හැමෝම එන ලබන සතිය හම්බෙමු. එහෙනම් goodbye. Thank you.